සුබදසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එක ටිකක් interesting කියන්නේ මම හැම වීඩියෝ එකකම interesting වීඩියෝ එකක් කියලානේ කියන්නේ. ඒක ඔයාලා තීරණය කරන්න. Creative Art LK channel එකේ යන videos ඇත්තටම interesting ද නැත්නම් මම ඒක කියනවා විතරද කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි වීඩියෝ edit එකක් කරද්දී thumbnail එකක් හදද්දී Facebook post එකක් හදද්දී අපිට අවශ්‍ය වෙනවා video file, image file, සමහර වෙලාවට අපිට motion graphics අවශ්‍ය වෙනවා. ඒ වගේ ගොඩක් දේවල් අවශ්‍ය වෙනවා. ඉතින් මම personally ගොඩක්ම කැමති සහ මම නිතරම visit කරන website පහක් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ප්‍රධාන වශයෙන්ම මේ website පහෙන් ඔයාලට හැකියාව තියෙනවා stock footages, stock videos, ඊට අමතරව සමහර websites වල අපිට Adobe Premiere වලට අවශ්‍ය දේවල්, After Effects වලට අවශ්‍ය දේවල් වගේ දේවලුත් download කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මම කැමතිම websites පහ free videos, free images download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ websites වලින් copyright සහිතව නෙමෙයි copyright රහිතව අපිට දේවල් access කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් කතා කරමු මේ ගැන. දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක subscribe කරේ නැත්නම් මොකක්ද කරන්න ඕන මේ දැන්ම subscribe කරන්න. bell button එක press කරොත් අපි කරන videos ඔයාලට එසනින් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද episode එකට. කරන පළවෙනි සයිට් එක තමයි Pixels. මේ සයිට් එක ගැන නම් ඔයාලා මේ වෙද්දිත් ගොඩ දෙනෙක් දැනුවත් ඇති කියලා මම විශ්වාස කරනවා. මොකද ඒ තරමටම ප්‍රසිද්ධ සයිට් එකක් තමයි මේක. ඉතින් මමත් ගොඩක් දුරට මේ සයිට් එක යූස් කරනවා. මගේ Facebook post හදන්න background images ගන්න, ඒ වගේම මගේ thumbnail වලට අවශ්‍ය background images ගන්න ගොඩක් දුරට මම යූස් කරන්නේ මෙන්න මේ සයිට් එක. ඉතින් Pixel website එකට ආවට පස්සේ ඔයාලට මේ විදිහට interface එක බලා ගන්න පුළුවන්. මෙතන අපිට search bar එකක් දීලා තියෙනවා. ඉතින් මෙතන කැමති image category එකක් image name එකක් වාට search කරලා ගොඩක් පහසුවෙන් images හොයාගන්න පුළුවන්. example එකක් විදිහට අපි search කරලා බලමු. search කරාට පස්සේ ඔයාලට මේ විදිහේ result එකක් බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති හැබැයි මෙතන අපිට videos තමයි search result එකේ ආවේ. ඉතින් ඔයාලට මේක change කරන්න පුළුවන්. මේ site එකේ වම් අත පැත්තේ මෙතන categories තෝරන්න පුළුවන්. මෙතන මම photo කියන එකට දැම්මට පස්සේ ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපි මෙතන search කරපු result එකට අනුව අපිට images බලා ගන්න පුළුවන්. ඇත්තටම මගේ personal experience එක කිව්වොත් මේ site එකේ images ගොඩක් quality, ගොඩක් හොඳ resolution මට්ටමක් තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට image එක select කරලා normally download කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට image එකේ size එක ඔයාලට අවශ්‍ය resolution එක මෙන්න මේ section එකේ drop down එක select කරලා තෝරගන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි මේ site එකේ අපිට images විතරක් නෙමෙයි videos උත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන video කියන category එක select කරන්න. select කරලා ඔයාලට පුළුවන් ඔයාලට කැමති topic එකක් නැත්නම් කැමති name එකක් මෙතන search කරන්න. example එකක් විදිහට මම මෙතන tech කියලා search කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට search result එකේ බලා ගන්න පුළුවන් අපිට ගොඩක් tech වලට අදාළ videos එනවා. ඒ වගේම තමයි මේ site එකේ video quality ගැන කතා කරොත් අපි video එක select කරාට පස්සේ මෙතන download එකේ drop down එකේ අපිට මෙතන කැමති quality එකක් බලා ගන්න පුළුවන්. ගොඩක් දුරට 1920 1080 videos බලා ගන්න පුළුවන්. ඒත් සමහර videos වල අපිට 4K resolution පවා download කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ site එකේ copyrights ගැන කතා කරොත් මේ site එකේ කිසිසේත්ම copyright ප්‍රශ්න එන්නේ නැහැ. ඔයාලට නිදහසේ මේකෙන් ගන්න දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ site එකට අදාළව license එක තියෙන්නේ CC0 license එක. එතනදී ඔයා මේ ගන්න images වලට videos වලට කිසිසේත්ම credits එහෙම දෙන්න අවශ්‍ය නැහැ. දෙවනියට මගේ list එකේ තියෙන්නේ video නෙමේ video. ඉතින් ඔයාලට Google එකේ search කරන්න පුළුවන් VIDEVO කියලා. video site එකේ interface එක අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි කලින් වගේම අපිට මෙතන search bar එකක් තියෙනවා. අපිට කැමති දෙයක් type කරලා search කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන all video කියන drop down එක select කරාට පස්සේ ඔයාලට මෙතන motion graphic, footage, ඒ වගේම sound effects, music වගේ දේවල් මෙතනින් category එකට add කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක image site එකක් නෙමෙයි mainly මේකදී අපිට ගොඩක්ම බලා ගන්න පුළුවන් වෙන්නේ videos. right example එකක් විදිහට මම මෙන්න මේ video එක select කරනවා. මේ video resolution ගැන කතා කරොත් අපිට 4K වගේ resolution උත් මේ website එකේ videos වල බලා ගන්න පුළුවන්. හැබැයි සමහර වෙලාවට 4K resolution access කරන්න නම් අපිට සිද්ධ වෙනවා premium membership එකක් ගන්න. ඉතින් ඔයාලට normally අවශ්‍ය වෙන්නේ HD resolution videos නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව HD resolution video ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ තියෙන content වල license type ගැන කතා කරොත් ඔයාලට පේනවා ඇති මම මේ select කරපු
වීඩියෝ එකේ මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් මොන විදිහේ license ද required කරන්න කියලා. කියන්නේ අපි මේ වීඩියෝ එක use කරනවා නම් අපි මොනවද කරන්න ඕනි කියලා මේ section එකේ තියෙනවා. ඔයාලට පේනවා ඉතින් මෙතන first තියෙනවා WEBCAM attribution license කියලා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම අපි මේ වීඩියෝ එක use කරනවා නම් මේ වීඩියෝ එකට අදාළව credits දිය යුතුමයි. එහෙම උනේ නැත්නම් සමහර වෙලාවට copyright issues එන්න තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක නැතුව අපි තවත් වීඩියෝ එකක් බලමු. මම මෙන්න මේ වීඩියෝ එක select කරනවා. ඔයාලට පේනවා ඇති ඒකේ license type එක royalty free කියලා තියෙන්නේ. royalty free කියන්නේ අපි කිසිසේත්ම credits දෙන්න අවශ්‍ය නැහැ. අපිට නිදහසේ මේ වීඩියෝ එක use කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔයා videos ගද්දී අනිවාර්යෙන්ම මේ license type එක බලන්න. නැත්නම් ඔයා කරන content එකට සමහර වෙලාවට copyright issues එන්න පුළුවන්. ඒ වගේම තමයි මේ site එකේ අපිට උඩට ගියහම බලා ගන්න පුළුවන් motion graphics තියෙනවා. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් countdown effect සහ මේ විදිහට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. අපි මේකක් select කරලා යම් බලන්න ඇතුළට. ඔයාලට පේනවාද මේකත් free download කරගන්න පුළුවන්. ඊට අමතරව මෙතන royalty free කියලා තියෙනවා. ඒ කියන්නේ අපි මේකට credits දෙන්න කිසිම දෙයක් අවශ්‍ය නැහැ. අපිට නිදහසේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේ site එකේ music ඒ වගේම sound effects වගේ දේවලුත් බලා ගන්න පුළුවන්. මම example එකක් විදිහට music select කරනවා. music select කරාට පස්සේ ඔයාලට මෙතන ඕනම category එකක් තෝරගන්න පුළුවන්. මම මෙතන romantic කියන category එක තෝරනවා. category එක තේරුවට පස්සේ ඔයාලට මේ track ඉස්සරහින් පේනවාද free කියලා තියෙනවා. සහ මෙන්න මේ විදිහේ ලකුණුකුත් තියෙනවා. මේ විදිහේ ලකුණක් තියෙනවා කියන්නේ අනිවාර්යෙන්ම මේ clip එක access කරන්න නම් ඔයාලට premium membership එක ගන්න වෙනවා. ඉතින් කොහොමද මේ site එකේ free දේවල් විතරක් හොයාගන්නේ? ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් filtering option එකක්. අතර මේක මේ site එකේ තියෙන විශේෂ ගුණාංගයක්. මෙතන ඔයාලට පුළුවන් premium clips ඒ වගේම free clips කියන දෙක වෙන වෙනම තෝරන්න. මම මෙතන premium clips කියන එක අයින් කරනවා. ඊට පස්සේ එන්නේ මෙතන free clips කියන එක විතරයි. ඊට අමතරව ඔයාලට format එක, duration එක, genre එක මේ හැම දෙයක් අනුවම mode එක මේ හැම දෙයක් අනුවම ඔයාලට මෙතන filtering system එක හදාගෙන ඔයාලට music search කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මම free දුන්නාට පස්සේ මෙතන සම්පූර්ණයෙන්ම අපිට free access කරන්න පුළුවන් දේවල් තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. තුන්වෙනියට මගේ list එකේ තියෙන්නේ Pixabay. Pixabay site එක ඔයාලට Google එකේ search කරාම top ranking වලට එනවා බලා ගන්න පුළුවන්. ඉතින් Pixabay website එකේ interface එක normally අපිට කලින් websites වල වගේමයි තියෙන්නේ. ඉතින් සුපුරුදු පරිදි මෙතන search bar එක තියෙනවා. ඔයාලට කැමති දෙයක් මෙතන search කරන්න පුළුවන්. ඊට අමතරව Pixabay logo එක කිට්ටුවට බලා ගන්න පුළුවන් menus ටික තියෙනවා. මෙතන photos, illustrations, vector, video, music, sound effects මේ වගේ ගොඩක් ලොකු category එකක් තියෙනවා. ඒ වගේම තමයි මේක ඔයාලට බැලුවල්මට පේනවා images විතරක් නෙමෙයි, videos විතරක් නෙමෙයි, මේ දෙකම සහ ඊට අමතරව sound effects වගේ දේවලුත් බලා ගන්න පුළුවන්. ඉතින් example එකක් විදිහට මම මෙතන තියෙන image එකක් select කරනවා. ඉතින් Pixabay site එකේ අපිට overall හොඳ quality images download කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙතන free download කියන button එක තියෙනවා. ඒ වගේම තමයි මේකේ license type ගැන කතා කරොත් Pixabay site එකේ ගොඩක් content අපිට free use කරන්න පුළුවන්. attribution දෙන්න ඕන නැහැ. ඒ කියන්නේ credits දෙන්න ඕන නැහැ. ඒ වගේම තමයි ඔයාලට මෙතන display වෙලා තියෙනවා මේකේ license type මොනවාද කියලා. මෙතන ඔයාලට පේනවා ඇති free for commercial use කියලා. ඒ වගේම non attribution required කියලා තියෙනවා. ඒ කියන්නේ කිසිසේත්ම ඔයාලට credits දිය යුතු නැහැ. ඒ වගේම තමයි අපි බලමු මේකේ වීඩියෝ වල තත්ත්වය මොකද කියලා. ඉතින් මම මෙතන වීඩියෝ කියන category එක select කරනවා. මේ විදිහට example එකක් විදිහට අපි මෙන්න මේ වීඩියෝ එක select කරලා බලමු. වීඩියෝ එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති එතනත් free download කියලා තියෙනවා සහ ඒකට අදාළ license type තියෙනවා සහ ඊට අමතරව වැදගත්ම දේ තමයි ඒ වීඩියෝ එකේ resolution එක ඒ වගේම file type එක සහ duration එක මේ වගේ ලොකු information set එකකුත් අපිට ඒ වීඩියෝ එකට අදාළව බලා ගන්න පුළුවන්. නැවතත් මම back ගියොත් අපි තාම ඉන්නේ වීඩියෝ category එකේ. ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එකේ මුල්ලෙන් අපේ වීඩියෝ resolution එක පේනවා 4K ද HD ද කියන එක අපිට හොඳට වෙනම බලා ගන්න පුළුවන්. මම මෙතන මෙන්න මේ 4K වීඩියෝ එක select කරනවා. මෙතනදී අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ 4K footage එක download කරගැනීමේ හැකියාවක් තියෙනවා. අතනම Pixabay කියන්නේ හොඳ site එකක්. සමහර sites වල අපි HD විතරයි අපිට free download කරගන්න පුළුවන්. 4K download කරගන්නවා නම් අපිට සිද්ධ වෙනවා එයාලගේ premium license එකක් ගන්න. ඉතින් මම ඔයාලට ගොඩක් recommend කරන site එකක් තමයි Pixabay. ඒ වගේම තමයි අපි sound effects වලට ගියොත් මෙතන sound effects අපිට බලා ගන්න පුළුවන් categorize කරලා තියෙනවා. ඒ වගේම අපිට search කරලා හොයා ගන්නත් පුළුවන්. ඒ වගේ music වලට අදාළ license ගැන කතා කරොත් Pixabay site එකේ royalty free sound effects කියලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙන්න මේ පහතින් තියෙනවා
free for commercial and non-commercial use කියලා. ඉතින් මෙතනදී වාට commercial වැඩවලට සහ ඕනම වැඩකට use කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඊට අමතරව illustration එකේ අපිට illustrations බලා ගන්න පුළුවන් ගොඩක් හොඳට අපේ වැඩවලට අවශ්‍ය වෙන සමහර clip art, එතකොට background patterns වගේ දේවල් මේකෙන් බලා ගන්න පුළුවන්. හතරවෙනිට මම කතා කරන site එක තමයි Dareful. Dareful site එකේ අපිට ගොඩක් හොඳ collection එකක් බලා ගන්න පුළුවන්. Dareful website එකට ආවට පස්සේ මෙන්න මේ විදිහේ interface එකක් බලා ගන්න පුළුවන්. නිකන් අමුතු සහ මාර elegant look එකක් තියෙන website එකක්. ඉතින් මේ website එකේ අපිට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් videos අතින් 4K footages ඉතින් අපිට මේකේදී access කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් example එකක් විදිහට අපි බලමු මේකේ තියෙන video එකක් select කරලා මම මෙන්න මේ video එක select කරනවා. select කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් normally අපිට video preview එක තියෙනවා. ඒ වගේම අපේ video informations ටික තියෙනවා. video duration එක ඔයාලට පේනවා ඉතින් මේක 4K footage එකක්. ඊට අමතරව video format එක duration එක සහ මේකේ license type එක මොකක්ද කියලා තියෙනවා. ඉතින් මතක තියාගන්න Dareful website එකෙන් ඔයා දේවල් use කරනවා නම් අනිවාර්යෙන්ම මේ website එකේ තියෙන හැම දෙයක්ම Creative Commons Attribution 4.0 කියන license එක යටතේ තියෙන්නේ. ඒ කියන්නේ ඔයා මේ ගන්න වීඩියෝ එකට අනිවාර්යෙන්ම ඔයාගේ description එකේ හරි ඔයා use කරන ඕනම තැනක credits දිය යුතුමයි. ඒක අනිවාර්යෙන්ම මතක තියාගන්න. එහෙම නොවුනොත් අනිවාර්යෙන්ම ඔයාට copyright issues ප්‍රශ්න ඇති වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඊට අමතරව අපිට මෙන්න මේ section එකේ ගොඩක් categories බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ website එකට visit කරලා බලන්න. ඇත්තටම පුදුමාකාර quality videos අපිට මේකේ බලා ගන්න පුළුවන්. පස්වෙනියට මම කතා කරන site එක තමයි Life of Vid. Life of Vid website එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. වෙනත් කිසිම website එකක අපිට බලා ගන්න නැති වුණ design එකක් තමයි මේ website එකේ තියෙන්නේ. ඉතින් මේ website එකේ ලොකු video collection එකක් නැහැ. හැබැයි තියෙන videos ටික ගොඩක්ම high quality videos තියෙන. ඒ වගේම තමයි මේ website එක අයිති වෙන්නේ advertising agency එකකට. ඉතින් ඔයාලට මෙතන search කරලා videos හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ license type එක ගැන කතා කරොත් මේකේ තියෙන videos වලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ content වලට use කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාගේ වැඩවලට මේ videos කිසිම copyright issue එකකින් තොරව use කිරීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයාලට මෙතන side එකේ බලා ගන්න පුළුවන් free pics කියලා option එකක් තියෙනවා. මේක select කරාට පස්සේ මෙයාලගෙම images තියෙන website එකකට redirect වෙනවා බලා ගන්න පුළුවන්. මෙතනදිත් ඔයාලට පුළුවන් ගොඩක් high quality images වගේ දේවල් download කරගන්න. ඒ වගේම තමයි ඔයාලට වීඩියෝ එකක් download කරගන්න ඕන නම් මෙතන වීඩියෝ එකේ side එකේ infos කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේක select කරාට පස්සේ ඔයාව අලුත් page එකකට එනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් මේ file එක download කරගන්න පුළුවන්. ඉතින් දැන්ටමත් websites පහක් ගැන මම කතා කරලා ඉවරයි. ගොඩක් useful website පහක්. ඉතින් දැන් මම ඔයාලට දෙන්න යන්නේ bonus website එකක්. මේ website එකේ නම cover website එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මතක ඇතුව cover කියන එක type කරද්දී අගට R දෙකක් type කරන්න. එහෙම වුණොත් තමයි මේ website එක ඔයාලට හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ website එකේ සුපුරුදු පරිදිම search bar එක තියෙනවා. අපිට කැමති දෙයක් මෙතන search කරන්න පුළුවන්. ඊට අමතරව මෙතන ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳට categorize කරලා තියෙනවා. example එකක් විදිහට nature, people, එතකොට fitness, business and works, COVID-19, food and drink. මේකට ලොකු range එකක් තියෙනවා. ඉතින් අපි බලමු example එකක් විදිහට video එකක් select කරලා video එක resolution සහ මොන විදිහටද අපිට මේක download කරගන්න තියෙන්නේ කියලා. අපි බලමු මෙන්න මෙතන business and work කියන එක select කරලා මෙන්න මේ section එකේ එන videos ගන්න එපා. මේක sponsored එකක් වගේ එන්නේ. ඔයාලට පේනවා ඇති Shutterstock videos කියලා එන්නේ. මෙන්න මේ section එකේ තියෙන දේවල් තමයි අපිට access කරන්න පුළුවන්. මම මෙන්න මේ video එක download කරනවා. හැබැයි මේ site එකේ තියෙන fault එකක් තමයි අපිට download informations කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. මේකේ resolution මොනවාද? ඒ වගේම මේ file type එක මොකක්ද? duration මොකක්ද? මේ වගේ දෙයක් පෙන්වන්නේ නැහැ. ඉතින් අපිට direct තියෙන මෙතන free download කියන option එක select කරලා මේ clip එක download කරගන්න. ඒ වගේම තමයි මේ site එකේ අපිට photos බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. videos විතර අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ website එකේ license ගැන කතා කරොත් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට use කරන්න පුළුවන්. credits දෙන්න අවශ්‍ය නැහැ. attribution license නැහැ. අපේ වැඩවලට නිදහසේ use කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි තව පුංචි දෙයක් කියන්න ඕන. මම මේ කතා කරපු හැම වෙබ්සයිට් එකකම තියෙන assets, videos වෙන්න පුළුවන්, images වෙන්න පුළුවන්, motion graphics වෙන්න පුළුවන්. මේ හැම එකක්ම ඔයාගේ වැඩකට යොදා ගන්න එක තමයි ඔයාගේ purpose එක වෙන්න ඕන. එහෙම නැතුව ඔයා මේ videos, මේ images එහෙම් පිටින්ම download කරලා තව තැනක ඒ විදිහටම upload කරා කියන්නේ අනිවාර්යෙන්ම copyright issues සහ මේ site වලින් බලපෑමක් ඔයාට එන්න පුළුවන්. ඉතින් මේක re-upload කරන්න නෙමෙයි, මෙයාලා මේ assets අපිට දෙන්නේ අපේ වැඩකට පාවිච්චි කරන්න. ඉතින් මම විශ්වාස
කරනවා අද ටියුටෝරියල් එක. අද ටියුටෝරියල් එකක් නෙවෙයි නේ අරන් ආවේනේ. අද වීඩියෝ එක බලන්න ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් මේ ගැන ඔයාලගේ අදහස කමෙන්ට් සෙක්ෂන් එකට ඇඩ් කරන්න. හැමදාමත් කියන වගේ කමෙන්ට් කරන්න. මම මේ වීඩියෝ එකට කැමති නිකන් සාම්ප්‍රදායික කමෙන්ට්ස් නැතු ඔයාලගේ දැනුම ෂෙයා කරන්න. ඒ වගේම තමයි ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ යම්කිසි වෙබ්සයිට් එකක් වගේ ලින්ක් වගේ දේවල් දානවා නම් දාන්න එපා. මොකද YouTube ස්ටුඩියෝ එකේ මම දීලා තියෙන settings අනුව ඔයාලගේ කමෙන්ට් එක සම්පූර්ණයෙන්ම බ්ලොක් වෙනවා. ඒ වගේම තමයි ඔයාලා සමහර වෙලාවට subscribe කරන්න කියලා ඔයාලගේ channel එකේ link එක දානවා. ඉතින් එහෙම දාන්න එපා. මගේ channel එකේ විතරක් නෙමෙයි ඕනම channel එකක automatic filtering on කරලා තියෙනවා නම් ඒ comments ඔයාගේ hide වෙනවා. ඒක publish වීමක් වෙන්නේ නැහැ. මෙතන කතා කරපු නැති හොඳ sites තියෙනවා නම් අනිවාර්යෙන්ම ඒකේ නම දාන්න. නම දාද්දී ඒ site එකේ නමයි.com කියලා දාන්න එපා. එතකොට ඔයාගේ comment එක block වෙනවා. ඒ site එකේ නම විතරක් දැම්මාම හොඳටම ප්‍රමාණවත්. ඉතින් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එකතු වෙන්න. අනිවාර්යෙන්ම bell notification එක press කරොත් අපි කරන Adobe Premiere videos, DaVinci Resolve, එතකොට Filmora, Photoshop මේ වගේ හැම වීඩියෝ එකක්ම ඔයාලට ඉක්මනින්ම බලන්න chance එක උදා කරගන්න පුළුවන්. මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නැන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.